බුවන් ඔක්කොටම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Android ලංකා YouTube channel එකත් එක්ක. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Android phone එක use කරනකොට ගොඩක්ම වැදගත් වෙන දෙයක් ගැන. ගොඩක් අයගේ mobile phone වල එකම සින්දුව හරි නැත්නම් එකම photo එක හරි එකම app එක හරි storage එකේ හැමතැනම තියෙනවනම් මම අද කියලා දෙන ක්‍රමයට පුළුවන් මේක එකපාරින් duplicate file තියෙනවනම් ඒවා අයි කරගන්න කොහොමද කියලා. මේකදී ඇත්තටම වෙන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ස්ටෝරේජ් එකේ තියෙන එකම ෆයිල් එක දෙවතාවක් තුන්වතාවක් හැමතැනම තියෙනවනම් මේ මං කියලා තියෙන දෙන විදිහට ඒ ෆයිල් එක හොයාගන්න පුළුවන්. ඒ වගේම මේක ඩිලීට් කරලා දාන්න පුළුවන් එක ක්ලික් එකකින්. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරොත් මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වීඩියෝ පටන් ගමු. මේකට ඔයාලට පුංචි application එකක් ඕන වෙනවා. ඔයාලා ඉස්සෙල්ලාම යන්න ඔයාලා Play Store එකට. ගිහිල්ලා search කරන්න duplicate file fixer කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ application එකක් එයි. මේ application එක ඔයාලට හොයාගන්න බැරි වුණත් මම පහළ description එකේ link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගන්න පුළුවන්. මේක 1 million download කරපු සුපිරි application එකක්. ඉතින් ඔයාලා මේ application එක install කරගන්න. මම install කරලා තියෙන හින්දා application එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට වෙන්නයි. මෙතනදී කියනවා ඔයාලට permission ටිකක් දෙන්න. මෙතන පහළ තියෙනවා got it කියලා ඒක දෙන්න. ඊට පස්සේ මෙයා scan කරන්න තියෙනවා වගේ. scan audio, scan video, scan picture, scan document, full duplicate scan. ඒ කියන්නේ full duplicate scan එකෙන් ඔයාගේ මුළු phone එකේ device එකම storage එකම scan වෙනවා. මේ scan audio කියන එකෙන් ඔයාගේ phone එකේ තියෙන audios ටික scan වෙනවා. මේ scan now කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මේ වගේ permission එකක් ඉල්ලනවා allow දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට scan වෙනවා. මේ scan වෙද්දී ඔයාලගේ phone එකේ තියෙන duplicate song ටික ඔක්කොම මෙතනට පෙන්නනවා. මෙන්න මේ වෙලා තියෙන එකම scan වෙලා මෙන්න මේ විදිහට result එකක් මගේ ඇවිල්ලා තියෙනවා. මේ තියෙන එකම සින්දුව දෙවතාවක් තියෙනවා කියලා තමයි මෙතන මේ වෙලා තියෙන්නේ. ඔයාලට මෙතනින් පුළුවන් එකක් delete කරගන්න. මේ ටික් එක දාලා delete now කියන එක දෙන්න. මේ එකම තියෙන එකක් delete වෙනවා. ඊට පස්සේ permission එකක් ඉල්ලනවා ඔයාලට. මේ ෆයිල් එකේ මේක තියෙන තැන ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට අර පෙන්නපු සින්දුව ඔයාලා ස්ටෝරේජ් එකෙන් අයින් කරගන්න. ඊට පස්සේ මේකේ තියෙන scan video කියලා scan picture කියලා තියෙනවා. මේ scan picture එකෙන් phone එකේ තියෙන photos තමයි scan වෙන්නේ. මෙතන දෙක වගේ photo දෙකක් තියෙනවා නම් ඔයාලට පෙන්නනවා. මෙන්න මේ විදිහට පෙන්නනවා මගේ. මෙතෙන්දී ඔයාලට මේක delete කරගන්න පුළුවන්. මේ විදිහට ඉතින් ඔයාලා phone එකේ තියෙන ඕනම මේකෙන් scan කරන්න පුළුවන්. මේ full duplicate scan එකෙන් වෙන්නේ මුළු storage එකම scan වෙනවා. මේ scan now කියලා එක දුන්නාම මේ විදිහට ඉතින් මේ එකම file එක දෙවතාවක් තියෙනවා. මෙතන ඔයාලගේ ඔක්කොම පෙන්නනවා. all audio ඕනෑම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ application එක වැඩ කරන්නේ. ඉතින් වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. මගේ channel එක subscribe කරන්න. එයා මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් comment කරන්න. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.